අහසත් පොළොවත් හමුවන තැනක් තියෙනවා. හැම පියවරක්ම වන්දනාවක් වන තැනක්. ලෝකය මෙය විවිධ නම් වලින් හැඳින්වුවත් අපිට මෙය උතුම් ශ්‍රී පාදයයි. මුහුදු මට්ටමෙන් මීටර් 2243ක් උසින් පිහිටි මේ පින්බිමට පිවිසෙන්න මාර්ග 6ක් පමණ තියෙනවා. එම මාර්ග ලෙස රත්නපුර පලාබද්දර, හැටන් නල්ලතන්නි, කුරුවිට එරත්න, මුයාවත්ත, මුකුවත්ත, මාලින්බොඩ යන මාර්ග හඳුන්වන්න පුළුවන්. දෙසැම්බර් උදුවප් පෝයෙන් ඇරඹි මැයි වෙසක් පෝය දක්වා ශ්‍රීපාද වන්දනා සමයයි. කන්ද නැගීම අභියෝගයක් වුණත් එතනට යන එන ගමන එහෙම වෙන්න ඕනි නෑ නේද? සෙනු කැබ්ස් ඇන්ඩ් ටුවර්ස් සමග ඔබේ ගමන ඉතා පහසුයි, ආරක්ෂිතයි වගේම විශ්වාසනීයයි. සමනලගිර ගොසින් එන්නට කාලයයි මේ. ඔබේ ගමන වෙන් කරවා ගන්න අදම අපිට කතා කරන්න. තාම සිරිපාද යන්න හිතලවත් නැති වුණත් කෝල් එකක් දීලා මිල ගණන් අහලා බලන්න. ඔයාටම හිතෙයි යාළුවෝ ටිකක් එක්ක හරි පාවුලේ කට්ටිය එක්ක හරි මේ ගමන ඉක්මනින්ම ගිහින් එන්න.